සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද ඔයාගේ Messenger එකේ ringtone එක වෙනස් කරන්න කියන එක. ඉතින් ඔයා දන්නවා ඔයාලට කෝල් එකක් යනකොට ringtone එක ඇහෙනවා. ඉතින් Messenger එකේ තියෙන ringtone එක ඔයාලට මතක ඇති. ඉතින් බලමු අපි කොහොමද මේක වෙනස් කරන්න කියලා. මම log වෙනවා Messenger එකට. ඔයාලට පේනවා ඇති වම් පැත්තේ උඩ තියෙන profile icon එක එතන touch කරන්න. එතන පහළට යනකොට තියෙනවා notifications and sounds කියලා තැනක්. එතන ටච් කරන්න. එතන උඩ තියෙනවා ringtone කියලා. එතන ගියට පස්සේ අර ringtones දැන් මේ dot එක වැඩලා තිනවා දැන් තියෙන ringtone එක. මෙතන පහළට වඩා තිනවා ඔයාලට කැමති ringtone එක දාන්න. එන මෙතනට ringtone එක විදිහට දැන් අපි සිලෙක්ට් කරගත්තේ තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ආගේ Messenger ringtone එකට කැමති ටෝන් එකක් මේ විදිහට දාගන්න.